දවසක් හැමෝටම අදත් එකතු වෙලා ඉන්නේ Android ලංකා YouTube channel එක අරගෙන තවත් අලුත් මලත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන හැමෝටම මේ වෙද්දී තියෙන ප්‍රශ්නයකට විසඳුමක් මම අද වීඩියෝ එක කතා කරන්න යන්නේ. ඔයාගෙත් මේ වෙද්දී ඉන්ටර්නෙට් ස්පීඩ් එක ස්ලෝ වෙලා ඇති. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ සිග්නල් තියෙනවා නම් සමහර වෙලාවට වීඩියෝ එක බලබලා ඉද්දි බෆර් වෙනවා ඇති. ඒ කියන්නේ වීඩියෝ එක ලෝඩ් වෙන්නේ නැති වෙනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ඉන්ටර්නෙට් එක ස්ලෝ වෙලා තියෙනවා. ඔයාගේ ඉන්ටර්නෙට් එක ස්පීඩ් කරගන්න පුළුවන් ට්‍රික්ස් ටිකක් තමයි අද වීඩියෝ එක කතා කරන්න යන්නේ. හරි අපි එනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දෙන්න නැත්නම් දැන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් පහළ තියෙන subscribe button එක touch කරලා channel එක subscribe කරලා support එකක් දෙන්න පුළුවන්. හරි අපි යමු වීඩියෝ එකට. මේකේදී ඔයාලගේ ෆෝන් එකේ setting app එක තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ setting කියලා app එකක් තියෙනවා. මෙන්න මේ setting app එක උඩ එකපාරට touch කරලා ෆෝන් එකේ setting ටික open කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ setting ටික පෙන්නනවා. මෙතනදී ඔයාගේ ෆෝන් එකේ අනුව මේක වෙනස් වෙනවා. ඒ කියන්නේ මගේ තියෙන Samsung ෆෝන් එක නිසා මෙන්න මේක තමයි setting පෙන්නන්නේ. මුලින්ම අපි යන්න ඕනේ අපේ ෆෝන් එකේ connections වලට. මෙන්න මේ විදිහට connection වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ mobile network මෙන්න මේ වගේ settings ටිකක් පෙන්නනවා. මෙතනදී අපි යන්න ඕනේ මෙන්න මේ mobile networks කියන එකට. මේකට ගියාට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ විදිහට පහළ පෙන්නනවා access point names කියලා. ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ access point name කියන එක තමයි අපි හොයාගන්න ඕනේ. ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට මම ගිය විදිහට setting පෙන්නන්න නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් back වෙලා ඔයාගේ ෆෝන් එකේ උඩ මෙතන පෙන්නනවා මෙන්න මේ වගේ අත්කාචයක් වගේ icon එක. මෙතන search කරගන්න access point කියලා. මෙන්න මේ විදිහට search කරද්දී ඔයාගේ ෆෝන් එකේ මේ setting එක open වෙනවා. මෙන්න මේ විදිහට access point names කියලා මෙතන පෙන්නනවා. ඔයාලට මෙතන search කරගත්තොත් setting එක තියෙන තැන හොයාගන්න ලේසි ෆෝන් එක වෙනස් වෙන නිසා. හරි ඊට පස්සේ මේකට යන්න. මේකට ගියාට පස්සේ ඔයාලට මෙතන access point name කියන එක පෙන්නනවා. හරි මේක ඇතුළටම යන්න. මේක ඇතුළට ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ අදාළ SIM card දෙක පෙන්නනවා. ඔයාගේ ෆෝන් එක නම් පහලින් SIM 1 SIM 2 කියලා පෙන්නනවා. මේක ඔයාගේ ෆෝන් එකේ ෆෝන් එකට මෙතන තියෙන තැන වෙනස් වෙන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මෙතන මගේ ඉන්ටර්නෙට් පාවිච්චි කරන SIM එක තමයි SIM 1 එක. කියන්නේ Dialog SIM එකෙන් තමයි මම ඉන්ටර්නෙට් යූස් කරන්නේ. ඒ වගේම මම ඉන්ටර්නෙට් යූස් කරන්නේ මෙන්න මේ SIM 2 එකෙන් නම් ඔයා SIM 2 එක සිලෙක්ට් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාට අදාළ SIM එක ඔයා ඉන්ටර්නෙට් යූස් කරන SIM එක මෙතන සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට SIM 1 SIM 2 එකට දාගන්නවා. දාපුවාම ඔයාට මෙතන පෙන්නනවා ආගේ ඉන්ටර්නෙට් ප්‍රොවයිඩර් දීලා තියෙන APN setting එක. මෙතන Mobitel SIM එක නිසා මගේ Mobitel කියලා පෙන්නන්නේ. ඔයා Dialog SIM එකක් පාවිච්චි කරනවා නම් මෙතන Dialog කියලා පෙන්නනවා. ඒ වගේම Hutch Airtel මෙන්න මේ විදිහට ඔයාට අදාළ APN එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ මේක උඩ එකපාරට ටච් කරගන්න. හරි මේක ටච් කරාට පස්සේ ඔයාලට මේක එඩිට් කරන්න පුළුවන්. ඒ වගේම දෙයක් මතක් කරගන්න ඕන මෙන්න මෙතනදී මම හදන setting හැර අනිත් setting මම වෙනස් කරන්න යන්න එපා. ඒක නිසා හරියටම වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න. මම මෙතනදී මෙන්න මේ විදිහට පහළටම යනවා. පහළටම යද්දී ඔයාලට මෙතන පෙන්නනවා APN protocol කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන APN protocol කියලා තියෙනවා. මේක ටච් කරගන්න. මෙතනදී ඔයාලගේ මේ APN protocol කියන එක IPv4 එකේ හරි IPv6 එකේ හරි තමයි ඇත්තේ. ඔයා මේක දා ගන්න ඕන මෙන්න මෙතන පහළ තියෙන IPv4 layer එකක් IPv6 කියන එකට ටික් එක දාගන්න. හරි ඊට පස්සේ තවත් පල්ලෙහෙන් පෙන්නනවා ඔයාලට මෙතන APN roaming protocol කියලා එකක් තියෙනවා. මේක උඩ ටච් කරගන්න. මේකත් ඔයාලා IPv4 සහ IPv6 කියන තියෙන එකට දාගන්න setting එක. හරි ඊට පස්සේ පහළට මැද්දේ ඔයාලට මෙතන පෙන්නනවා bearer කියලා එකක්. මෙන්න මේක උඩ ටච් කරගන්න. මේක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ setting ටිකක් open වෙනවා. මෙතන ඔයාගේ ෆෝන් එක 4G ෆෝන් එකක් නම් ඔයාලට මෙතන මෙන්න මේ LTE කියලා එකක් පෙන්නනවා. මෙන්න මේ LTE කියන්නේ 4G ෆෝන් වලට එන එකක්. මෙතන ඔයාගේ ෆෝන් එක 3G ෆෝන් එකක් නම් මෙන්න මේ LTE කියන එක පෙන්නන්නේ නැහැ. ඔයාගේ ෆෝන් එක 4G ෆෝන් එකක් නම් මෙන්න මේ LTE කියන එකටත් මේ ටික් එක දාගන්න. දාලා පල්ලෙහා තියෙන OK කියලා බටන් එකක් මෙන්න මේ OK කියන එක උඩ එකපාරට ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට අදාළ setting ටික අපි හදාගත්තා. ඊට පස්සේ අපි මේක save කරගන්න ඕන. ඔයාගේ ෆෝන් එකේ සමහරවිට මෙතන උඩින් හරි ලකුණක් පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ නම් මෙතන ඩොට් 3ක් පෙන්වන්නේ. මේ ඩොට් 3 ටච් කරාට පස්සේ save කියලා එකක් පෙන්වනවා. මෙන්න මේ save කියන එක උඩ ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ setting එක save වෙනවා APN එක. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ සමහරට වට signal 4G පෙන්වන්න නැති. සමහර වෙලාවට 4G 3G වෙනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට signal මාරු වෙනවා. ඉතින් මෙහෙම වෙන්නේ හරියම විදිහට එක දිගට signal එන්නේ නැති නිසා. ඉතින් මේකටත් මම සුපිරිම ඔයාලට ට්‍රික් එකක් කියලා දෙන්නම්. මේකට අපි පුංචි app එකක් use කරනවා. මෙන්න මේ 4G LTE only කියන app එක. මෙන්න මේ app එක ඔයාලට Play Store එකෙන් download කරගන්න පුළුවන්. මම මේ application එකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට description එකේ link එකෙන් download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ නම ඔයාලට Play Store එකේ search කරලා මේ app එක download කරගන්න පුළුවන්. මම කියන්න ඔයාලට මේ app එකෙන් මොකද්ද වෙන්නේ කියලා. මේකෙදි වෙන්නේ අපිට 4G විතරක් signal එක දිගට
තියෙන විදිහට setting හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ phone එකේ 4G 3G විදිහට මාරු වෙන්නේ නැහැ signal. එක දිගටම 4G විදිහට signal පෙන්නනවා. කොහොමද මේ setting එක හදාගන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්න. ඔයා මෙන්න මේ app එක download කරගෙන මේක open කරගන්න. මේක open වුණාට පස්සේ ඔයාලට මෙන්න මේක interface එක බලා ගන්න පුළුවන්. මේක උඩම තියෙනවා open advanced hidden setting for LTE only mode කියලා. මේක උඩ touch කරගන්න. හරි මේක උඩ touch කරලා ඊට පස්සේ ඔයාලට මේක add pay වෙන්න පුළුවන්. මේ add close කරගන්න. මේ add close කරාට පස්සේ ඔයාලට මෙන්න මේක interface එක බලා ගන්න පුළුවන්. උඩම phone info කියලා එකක් තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට පෙන්නනවා select phone index කියලා එකක් තියෙනවා. මෙන්න මේ select phone index කියන එකෙන් අන්නේ අපිට අදාළ SIM එක මෙතන select කරන්න ඕන. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයා ඉන්ටර්නෙට් යන්නේ පළවෙනි SIM එකෙන් නම් ඔයා මෙතන පළවෙනි SIM එක දා ගන්න ඕන. ඒ වගේම ඔයා ඉන්ටර්නෙට් යන්නේ ඔයාගේ phone එකේ දෙවෙනි SIM එකෙන් නම් අපි මෙතන දෙවෙනි SIM එක select කර ගන්න ඕන. හරි මම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. මෙතන ඔයාලට පෙත්තෙන් පෙන්නනවා මෙන්න මේකේ පුංචි ඊතලයක් වගේ icon එක. මේක උඩ මෙන්න විදිහට එකපාරට touch කරගන්න. හරි මේක උඩ touch කරාට පස්සේ ඔයාලට උඩම phone 0 phone 1 කියලා පෙන්නනවා. මෙන්න මේ phone 0 කියන්නේ පළවෙනි SIM එක ඔයාගේ. phone 1 කියන්නේ ඔයාගේ phone එකේ තියෙන දෙවෙනි SIM එක. ඔයා ඉන්ටර්නෙට් යන ඔයාගේ phone එකේ පළවෙනි SIM එකෙන් නම් මෙන්න මේ phone 1 කියන එක උඩ touch කරගන්න. ඔයා ඉන්ටර්නෙට් පාවිච්චි කරන ඔයාගේ phone එකේ දෙවෙනි SIM එකෙන් නම් මෙන්න මේ phone 1 කියන එක උඩ touch කරගන්න. මම මගේ phone එකේ ඉන්ටර්නෙට් යන දෙවෙනි SIM එකෙන් හින්දා phone 1 කියන එක උඩ touch කරගන්නවා. ඔයා පළවෙනි SIM එකෙන් ඉන්ටර්නෙට් යනවා නම් phone 0 කියන එක උඩ touch කරගන්න. හරි මෙන්න මේ විදිහට ඔයාගේ SIM එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට පහළට මැද්දේ මෙතන පෙන්නනවා set preference network type කියලා එකක්. මෙන්න මෙතන එහා පැත්තේ පුංචි ඊතලයක් වගේ icon එකක් පෙන්නනවා. මෙන්න මේක උඩ එකපාරට touch කරගන්න. මේක උඩ touch කරාට පස්සේ ඔයාලට මෙන්න මෙයාගේ menu එකක් පෙන්නනවා. මෙන්න මේ menu එක ඔයාලට පෙන්නයි LTE only කියලා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට LTE only කියන එක උඩ select කරගෙන එකපාරට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ phone එකේ data off වෙලා මෙන්න මේ app එක connect වෙන්න ගන්නවා. ඊට පස්සේ ඔටෝම ආයෙ data on වෙනවා. ඉතින් මෙන්න මේ setting හැදුවට පස්සේ ඔයාගේ phone එකේ 4G signal විතරයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ phone එකේ 4G signal යන්නේ නැහැ. 4D 3G වෙන්නේ නැහැ. එක දිගටම 4G signal විතරයි පෙන්නන්නේ. හැබැයි මෙන්න මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාගේ SIM එකට එන call සමහර වෙලාවට මෙන්න මේ විදිහට 4G only දාගත්තට පස්සේ එන්නේ නැතුව යනවා. ඉතින් ඔයාලට අවශ්‍යම වෙලාවට මේ app එක දාගෙන නැවත ඔයා මේකෙන් setting අයින් කරනවා නම් ඔයාගේ phone එකේ setting වලට ගිහිල්ලා මෙන්න මේ setting app එකට ගිහිල්ලා connection කියන එකට ගිහිල්ලා mobile networks කියන එකට ගිහිල්ලා මේක තියෙනවා network mode. ඔයාලට පෙන්නනවා මෙතන LTE only වැටලා තියෙන්නේ. අපි අර app එකෙන් LTE only දාපු හින්දා තමයි මෙතන මෙන්න මේ විදිහට පෙන්නන්නේ. ඔයාලට මේක වෙනස් කරගන්න ඕන නම් මේක උඩ touch කරලා නැවතත් LTE 3G 2G auto connect කියන එක දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට නැවතත් setting හදාගත්තට පස්සේ ඔයාගේ signal මාරු වෙනවා. ඒ කියන්නේ 4G තිබ්බ 3G වෙනවා. ඉතින් 4G විතරක් signal ගන්න ඕන නම් ඔයාලට අර app එකෙන් මම කියපු විදිහට setting හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රම හරහා ඔයාගේ පුළුවන් ඔයාගේ phone එකේ internet speed එක වැඩි කරගන්න. ඒ වගේම අවසානයේදී මම ඔයාලට තව ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔයාගේ phone එකේ setting වලට ආයෙත් ඔයා යන්න. මම මෙන්න මෙතන මගේ phone එකේ setting app එක open කරගන්නවා. open කරගෙන මෙතන මේ search icon එක ඔයා search කරගන්න data limit කියලා. ඔයාගේ phone එකේ data limit කියන එක තියෙන තැන හොයාගන්න මෙන්න මේ විදිහට. data limit එහෙම නැත්නම් data warning කියලා වෙනවා data usage. මෙන්න මේ විදිහට data කියලා type කරලා පස්සේ ඔයාගේ phone එකේ billing circle and data warning කියලා එකක් වෙන්නයි. මේක තියෙන තැන phone එකෙන් phone එකට වෙනස් වෙනවා. ඒක නිසා ඔයා මේ setting එක හොයාගන්න. ඔයාලට මේ setting එක හොයාගන්න බැරි වුණා නම් පල්ලෙන් ඔයාගේ phone එකේ වර්ගය කමෙන්ට් කරන්න. මම setting එක තියෙන තැන ඔයාලට කියලා දෙන්න. හරි මේකට යන්න. මේකට ගියට පස්සේ ඔයාලට මෙන්න මෙයාගේ interface එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට උඩින්ම SIM 1 එක පෙන්නනවා. පහලින් SIM 2 කියලා පෙන්නනවා. ඔයා data use කරන SIM එක SIM 1 එක නම් මේ SIM 1 එකේ billing circle and data warning කියන එකට යන්න ඕන. ඔයා data use කරන SIM එක SIM 2 එක නම් SIM 2 එක යටතේ තියෙන billing circle and data warning කියන එකට යන්න ඕන. මම මේ data use කරන SIM 2 එකේ නිසා මෙන්න මේ SIM 2 එක යටතේ තියෙන billing circle and data warning කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පෙන්නනවා set data warning කියන එක on වෙලා තියෙන්නේ. මෙන්න මේ නිල් පාට ටික් එක. මේක ටච් කරලා මේක off කරගන්න. මේකෙදි වෙන්නේ ඔයාගේ phone එකේ data limit එකක් දානවා. මේ limit එක පැන්නට පස්සේ ඔයාගේ internet එක slow වෙන්න ගන්නවා. ඉතින් ඒක නිසා මෙන්න මේ setting එක off කරගන්න. මේ data warning කියන එක ටච් කරලා මෙන්න මේ විදිහට මේක off කරගන්න. ඒ වගේම පහළ තියෙනවා set data limit කියලා. මෙන්න මේක ටික එකත් මෙන්න මේ විදිහට off කරගන්න. ඉතින් මෙන්න මේ ක්‍රම හරහා ඔයාගේ phone එකේ setting හදලා try කරලා බලන්න. ඔයාගේ internet speed එක තිබ්බට වඩා ටිකක් ස්පීඩ් වෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ කරද්දී ඔයාලට මොකක් හරි ප්‍රශ්න ගැටලු ආවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න මම ඔයාලට රිප්ලයි කරන්නම්. ඒ වගේම වීඩියෝ එක අදට ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.